575ක් ගොඩට එන්න. අඩුම තරමේ පතුලක් කර 1000ක්වත් තියෙන්න ඕන. 575ක් ගොඩ කරලා 575ක් ගන්න පුළුවන් උඩට. අංශක 30 කෝණයට ගොඩ කරා අක්කර 1000ක්වත් පතුල තියෙනවා. මහා මුහුදේ පතුල අක්කර 1000ක් ගොඩ කරන්න. ගල් විතරක් ඕන කියුබ් කෝටි 12ක්. කෝටි දෙකක් හොයාගෙන තියෙන්නේ. ගල් කඩන්නේ කොහෙන්ද කියලා බලලා නෑ. ඒක හෙක්ටයාර් 233ක්. අක්කර 570ක්. එතකොට හෙක්ටයාර් 233ක් උඩින් ඉන්න නම් අඩුම තරමේ පතුලෙන් හෙක්ටයාර් 500ක්වත් ඕන. ඒ කියන්නේ ගෝල් පේස් ඒක මෙතන ගෝල් ෆේස් පිට්ටනියේ සිට ගල්කිස්සෙන් එහාට එනකම් මේක ගොඩ වෙනවා. මේ සඳහා දැන්ට ඇස්තමේන්තු කරලා තියෙන අඩුම තරමේ ගල් කියුබ් මිලියන 10ක් ඕන. ගල් කියුබ් මිලියන 10ක් මේ රටෙන් කඩන්න කොහෙන්ද කඩන්නේ? ඒ නිසා අපේ රටේ ඒ වගේම මේ කණුගල් පද්ධතිය ආසන්න වශයෙන් ගත්තොත් මම ගණනය කරා අවම වශයෙන් කණුගල් කියුබ් ලක්ෂ 50ක්වත් ඕන. කියුබ් ලක්ෂ 50ක්. කොහෙන්ද හොයන්නේ? ඇත්ත වශයෙන්ම මේ වගේ බොරු කියන උන්ට නම් හෙන ගහන්න ඕන.